හරි අදත් තියෙන අපිට ජොබ් එකක් Prolink UPS එකක් හදන්න තියෙන්නේ. මේක කස්ටමර් කෙනෙක් දුන්නේ වැඩ කියන්නේ කීගල් එලාම් එකක් එනවා කියලා. හරි අපි බලමු මේකට කරන්න පුළුවන් මොකද්ද කියලා. ඔය තියෙන මොඩල් නම්බර් එක Pro 700C කියන Prolink එකේ UPS එකක්. මේක කස්ටමර් කිව්වා විහි කරන්න තමයි තියෙන්නේ කියලා. අපි මේක කොට දාලා දෙමු. හරි බලමු මොකද්ද වෙලා තියෙන්නේ කියලා. මේ Prolink 700 AC කියන UPS මාදිරියක් තමයි මේ තියෙන්නේ. මම මේක කරන්ට් එකට ගහලා බලනවා මොන වගේ කන්ඩිෂන් එකක්ද තියෙන්නේ කියලා. පවර් ඔෆ් කරත් ඔන් කරත් කිසිම වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ කියන්නේ බැටරි කරන්ට් එක නැතුව ඇති බොහෝ විට. කරන්ට් එකට ගහලා බලමු මොන වගේ කන්ඩිෂන් එකක්ද තියෙන්නේ කියලා. ප්ලග් කරගත්ත කෝඩ් එක බැටරි ලෝ වැටිලා කී ගාලා සද්දයක් එනවා. ඕෆ් කරත් ඔන් කරත් ඒ දේ එනවා. හරි මේක අපි එහෙනම් ගලවගෙන කරන්න පුළුවන් මොකද්ද කියලා අපි බලමු. හරි අපි UPS එක ගලව ගමු. අනිත් පැත්තටලා ඔන්න එන තවුල්ට ගියදී එන ටික ගලව ගන්නවා. එන ටික ගලව ගමු. එන හතරයි තියෙන්නේ. හරි ඊට පස්සේ උඩ කප් එක අපි ගලවා ගන්නවා. බැටරිය පේන්න තියෙනවා, UPS එකේ කන්ට්‍රෝල් බෝඩ් එක පේන්න තියෙනවා, ස්ටෙප් අප් ට්‍රාන්ස්ෆෝමර් එක පේන්න තියෙනවා. ඕක තමයි UPS එක ඇතුලේ තියෙන්නේ. ඔය තියෙන්නේ කන්ට්‍රෝල් බෝඩ් එක සහ ඉන්වර්ටර් එක ඔක්කොම එකට තමයි එන්නේ. අර තියෙන කන්ට්‍රෝල් IC එක. බැටරි එක. බැටරියේ ප්ලග් කරන වයර් දෙක ඔය තියෙන්නේ. හරි ඊට පස්සේ මම චෙක් කරලා බලනවා බැටරියේ කරන්ට් එකක් තියෙනවද කියලා. තනියදී තමයි වීඩියෝ කරන ගමන් මල්ටිමීටරේ ප්‍රොප් දෙක තියන්නේ. වීඩියෝ එක හෙල්ලෙනවා ගණන් ගන්න එපා. මේ තනියදින් තමයි කැමරාවත් ෆෝන් එකත් අල්ලන් තමයි ඔය චෙක් කරන්නේ. දැන් මෙතෙන්දී අපි කරන්ට් එක ගලවලා තියෙන්නේ අන්ප්ලග් කරලා තියෙන්නේ. බැටරි වෝල්ටේජ් එකක් තියෙනවද කියලා චෙක් කරගන්නවා. වෝල්ටේජ් එක 8ක් තියෙනවා. එතකොට වෝල්ටේජ් එක 8ක් තියෙනවා කියලා කියන්නේ එයා පවර් ඔන් කරපුවම පස්සේ එලාම් එකක් බොහෝ වෙලට සමහරකට වදිනවා. ඒල කියන්නේ පොඩි කරන්ට් එකක් බැටරි එකේ තියෙනවා. වෝල්ට් 8ක් තියෙනවා. මම කරන්නේ අපි ඩිස්කනෙක්ට් කරලා ගන්නවා. බැටරිය ඩිස්කනෙක්ට් කරලා UPS එක පවර් අප් වෙනවද කියලා බලනවා මේ මේන් කරන්ට් එකට ගහලා බැටරිය නැතුව. මම මේන් කරන්ට් එකට ප්ලග් කරගන්නවා. එහෙම මේ ප්ලග් කරපුවාන් පස්සේ UPS එක පවර් අප් වෙන්නේ නැහැ. ඒ කියලා කියන්නේ බැටරි එක charge වෙන කරන්ට් එක යා මිස කරනවා අනිවාර්යෙන්. ඒක නිසා තමයි මේ ඔන් වෙන්නේ නැත්තේ. එහෙම කරලා බැලුවොත් ඔන් වෙන්නේ නැහැ. එතකොට දැන් අපිට පුළුවන් මේකට ඔය 12 volt input කරලා බලන්න පුළුවන් මේ controller board එක ඔන් වෙනවද කියලා. එහෙම නැතුව මෙහෙම ලඩක් ආවම පස්සේ අනිවාර්යෙන් බැටරිය තමයි ප්‍රශ්නේ තියෙන්නේ. controller board එක හොඳයි. charge එකට කරන්ට් එකක් එනවද කියලා මම චෙක් කරලා බලනවා. ඔකට මල්ටිමීටරේ තියලා. එහෙම යම් මිලි වෝල්ට් 0.3ක් විතර වගේ එනවා වෝල්ට් charging section එකේ කරන්ට් එක. නමුත් ඒක බෝඩ් එක ඇක්ටිව් වෙලා නැහැ තාම. ඇක්ටිව් වෙනවා නම් අනිවාර්යෙන් බැටරිය තියෙන්න ඕනේ මේ බෝඩ් එකට. හරි එහෙනම් අපිට කරන්න තියෙන්නේ මේකට අලුතෙන් බැටරි එකක් දාලා අපි බලමු මොන මේක කොට දාන්න පුළුවන්ද කියලා. මම ළඟ අලුත් බැටරි තිබ්බා. අපි බැටරියක් තියලා බලමු.
UPS එක ගලවත්තා බැටරි ක්ලිප් මේ බැටරි වයර් දෙක අපි උතනින් පන්නන්න පුළුවන්. බැටරි ක්ලිප් දෙකේ වයර් දෙක පන්නනවා. බැටරි එහෙම යනකොට පොඩි කෑල්ලක් තියෙන ප්ලාස්ටික් කෑල්ලක් ඒකත් අයින් කරලා බැටරි එළියට ගන්න ඕන. හිරේලා වගේ තියෙනවා බැටරි පොඩ්ඩක් තදයි. උඩට උසුපම පස්සේ බැටරි එක එනවා එළියට. හරි බැටරි අයින් කරගත්තම ඊට පස්සේ අපේ බැටරි අලුතෙන් ගාවන ගෙනාව බැටරිය ඔකට තියෙනවා. ඒ කේසින් එකට UPS එකේ කේසින් එකට බස්සලා ඊළඟට කරන්නේ ප්ලස් එකට ප්ලස් එක ප්ලස් හයි කරනවා මයිනස් එකට මයිනස් හයි කරනවා. දැන් අපි කොහොමද තියද්දි UPS එක ඔන් කරලා බලනවා වැඩ කරනවද කියලා. ඔයගලට පේනවා සද්දෙත් ඇහෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. බැටරියෙන් දුවන අයිකන් එකට වැටෙනවා. ඔන් කරපුවම පස්සේ ඉතින් ලයිට් එකක් පත් උන්නේ නැහැ. දැන් බැටරියෙන් දුවනවා කියලා වෙනවා. දැන් අපි කොහොමද තියද්දි අපි මේන් පවර් එකට කනෙක්ට් කරලා බලමු UPS එක මොන වගේ කන්ඩිෂන් එකක් වෙනවද කියලා. හරි කනෙක්ට් කරා UPS එක ඔන් කරගන්නවා. හරි කොළ පාටින් කියලා කියන්නේ පවර් තියෙනවා බැටරිය charge වෙනවා කියලා කියන එක. කියන්නේ UPS එක දැන් වැඩ කරන්න පටන් ගන්න තියෙන්නේ. ඔෆ් කරලා ඔන් කරලා බලමු. ඊවස කරනවා බලනවා චෙක් කරලා කරන්ට් එක ගියන් පස්සේ මොන වගේ වෙනවද කියලා. හරි කරන්ට් එක ගියා කියන්නේ ඉතින් මම කරේ අතින් ප්ලග් එක ගලවන එක. ඊට පස්සේ තැඹිලි පාට එකට වැටෙන්න ඕන. හරි බැටරියෙන් දුවනවා කියනත් ඒ කියන්නේ සර්කිට් එක ප්‍රශ්න නැතුව වැඩ කරනවා. දැන් කරන්න තියෙන්නේ නම් UPS එක සම්පූර්ණයෙන් assemble කරලා කස්ටමර්ට බාර දෙන්න තමයි. UPS එක වැඩ කරනවා. කරලා assemble කරගැනීම සිද්ධ කරගන්නවා. මේ බැටරි වයර් අනිවාර්යෙන් තද වෙලා තියෙන්න ඕන. නැත්නම් ඔක්සයිඩ් බැඳෙනවා උතන. කේසින් එක වහලා එන ටික තද කරලා කස්ටමර්ට බාර දෙන්න ඕන. තනියෙන් ඉතින් ඔක්කොම දේවල් ටික කරන්නේ. හරි එන ටික දාලා අපි තද කරගන්නවා. එන හතර දාගන්නවා. එන හතර දාගෙන තද කරගන්නවා. හරි ඕක තමයි අද පෙන්වන්න ඕන වීඩියෝ එක උනේ. එතකොට තමන්ගේ UPS තියෙනවා නම් මේ වගේ ප්‍රශ්නයක් කරනවා විසි කරන්න එපා. දැන් UPS එක මිල වැඩි. ඉතින් UPS බැටරියක් දාලා ෂේප් කරගන්න පුළුවන්. එතකොට මේක වටිනා වීඩියෝ එකක් වෙයි කියලා මම හිතනවා කට්ටියට. UPS එක දැන් අපි ටෙස්ට් ඩ්‍රයිව් එකක් දුවනවා. ඔන් කරලා බලනවා කස්ටමර්ට බාර දෙන්න කලින් ප්‍රශ්නයක් නැහැ වැඩ කරනවා. ඔයාගේලාගෙත් UPS තියෙනවා නම් මෙන්න මේ විදිහට ගොඩ දා ගන්න පුළුවන් විසි කරන්න එපා. මේ විදිහට ගොඩ දා ගන්න බලන්න. UPS මේ දවස්වල මිල අධිකයි. හරි එහෙනම් තව වීඩියෝ එකකින් අපි හම්බ වෙමු.